ශ්‍රද්ධාවන්ත පින්වත්නි, මේ පින්වතුන්ට දුර්ලභව ලැබිච්ච මනුස්ස ජීවිතේ වාසනාව ලැබුණා බුදුරජාණන් වහන්සේ නමකගේ ඒ උතුම් ශ්‍රී සද්ධර්මයේ ශ්‍රවණය කරන්න. අදත් මේ ධර්ම දේශනාවෙන් මේ පින්වතුන්ට ඊටමත් වටිනා ජීවිතයට උපකාරීව දහම් කරුණක් ශ්‍රවණය කරන්න ලැබෙනවා. ඒ තමයි තමන් ඇසුරු කරන අය, තමන් වටේ ඉන්න තමන් ඇසුරු කරන අය ඇත්තටම තමන්ට හිතවත්ද එහෙම නැත්නම් තමන්ට සතුරුයිද කියලා ඇස් දෙකෙන් දැකලා කන් දෙකෙන් අහලා හොයාගන්න පුළුවන් ක්‍රම 32ක් ගැන ඉගෙන ගන්න ලැබෙනවා. ඇත්තටම මේ කාරණා ඉගෙන ගන්න ලැබෙන එක අතිශයින් වැදගත්. හේතුව මේ ලෝකේ මිනිස්සු හිතවත් විදිහට ළඟට එනවා. හිතවත් විදිහට ළඟට ඇවිල්ලා අවසානයේ ජීවිතේට දුකක් දීලා ඈත් වෙලා යනවා. එතකොට අපිටම තේරෙනවා අපි මිතුරෙක් විදිහට ලං කරගෙන හිටියේ හතුරෙක් කියලා. සමහර වෙලාවට Tamanට මිතුරු අය අපි දන්නේම නැතුව අපි සතුරෝ කියලා අයින් කරනවා. පස්සේ හිතෙනවා අපරාධය ඇත්තටම එයා තමයි මට මිතුරු කියලා. ඒ නිසා Taman ළඟට එන අය හොඳ අයද නරක අයද කියලා ඇස් දෙකෙන් දැකලා කන් දෙකෙන් අහලා හඳුනා ගන්න පුළුවන් ක්‍රමයක් බුදුරජාණන් වහන්සේ වදාළා. අපිට නිතර සිහි කරන්න පුළුවන්, සාහව කරන්න නැතුව හිතෙන් සතුටෙන් සිහි කරන්න පුළුවන් යාළු හිත මිත්‍රාදීන්, කල්යාණ මිත්‍රයන් අපිට ඇසුරු කරන්න ලැබෙනවා නම් කොයි තරම් දෙයක්ද. නමුත් පින්වතුනි, අද කාලේ කල්යාණ මිත්‍රයෝ අපිට මේ තේරුම් ගන්නට අමාරුයි. හේතුව hina වෙලා ළඟට ආවට පින්වතුනි සතාසිව් පාවා නම් අපිට කටහඬෙන් අඳුර ගන්න පුළුවන්. ඔය කෑ ගැහුවේ කපුටෙක්ය, ඔය කෑ ගැහුවේ කොවුලෙක්ය, ඔය කෑ ගැහුවේ කුකුලෙක්ය, ඔය කෑ ගැහුවේ සුනකෙක්ය කියලා. නමුත් ඒ වගේ හඬින් හොයන්න බෑනේ මේ මිනිස්සු. හඬින් හොයන්න බෑනේ මිනිස්සු. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනාවක් වදාලා ඇස් දෙකෙන් දැකලා කන් දෙකෙන් අහලා තමන් ඇසුරු කරන අය තමන්ට හිතවත්ද අහිතවත්ද කියලා හොයාගන්න ක්‍රමයක්. ඉතින් පරම පූජනීය කල්යාණ මිත්‍ර අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේට උපහාර පිණිස අපි හොඳ මිත්‍රයෙක් හොයාගන්නේ කොහොමද කියලා අද දවසේ කතා කරනවා. පින්වතුනි, මේක සිද්ධ වුණේ මේ විදිහට. ඒ තමයි බුදුරජාණන් වහන්සේ දිවුරක් මිහිරේ වැඩ සිටින කාලේ කොසොල් මහරජුරවන්ට ඊටමත් හිතයිසි අමාත්‍යවරයෙක් හිටියා. හරි හොඳ කෙනෙක්. නමුත් අර තවත් සතුරු ඇමතිවරු රජතුමාත් එක්ක මොහිතවත් නිසා රජතුමාන්ට එකම කාරණාව නිතර කියලා මේ රජතුමාගේ හිත බිඳින්න උත්සාහ කළා. දැන් එකම කාරණාව 10 වතාවක් කියනකොට සැක උපදිනවනේ. ඊට පස්සේ මොකද උනේ? රජතුමා ඒ වුණාට කල්පනා කරා. මොකද රජතුමාගේ අතින් ගොඩාක් වැරදි වෙලා තියෙනවා. එකක් තමයි බන්දුල සෙන්පති ওই විදිහට අකාලේ නිකම් මැරුණා. ඒකට ওই රාජතන්ත්‍රය කියන්නේ වින්වතුනි මහා භයානක දෙයක්. මේ හොන්දට ඉන්න මිනිසුන්ට මැරුම් කණ්ඩ වෙනවා. රජතුමා ඉතින් පාඩම් ඉගෙනගෙන කල්පනා කළා මේ මෙහෙම කිව්වට මේ ඇමතියාගේ වරදක් තියෙනවද? හිව්වා පොඩ්ඩක්වත් වරදක් නැහැ. ඉතින් රජතුමාට ඕන වුණා කෙනෙක් ඇසුරු කරලා මෙයා හොඳ කෙනෙක්ද නරක කෙනෙක්ද මට හිතවත්ද අහිතවත්ද කියලා ඇත්තටම හොයාගන්න ක්‍රමයක් කොහොමද කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ ළඟට මේ කොසල් මහරජුරෝ ගිහිල්ලා වන්දනා කළා කියා හිටිනවා, ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ විදිහට මට සිද්ධියක් වුණා. ඒ තමයි මගේ හිතවත් අමාත්‍යවරයෙක් ගැන මට නිතර ඔහුගේ වැරදි ගැන අනිත් අය පැමිණිලි කළා. නමුත් මම හොයලා බලනකොට ඔහු මට හරි මිත්‍ර කෙනෙක්. ඔහුගේ වරදක් නැහැ. නමුත් මට ඕන වුණා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ ඇහෙන් දැකලා කනෙන් අහලා කොහොමද යාළුවෙක් හරියටම මෙයා මට හිතවත්ද නැද්ද කියලා හොයාගන්න කියලා.
භාග්‍යතුන් වහන්සේ වදාලා බොහොමගේ මහරජතුමනි. බොහොමගේ ඔය අහපු කාරණාව. ඉස්සරත් නුවණැති අය ඔය ප්‍රශ්නේම අහලා තිනවා. එතකොට ඒකට නුවණැත්තන්ගෙන් උත්තරේ මේ විදියට ලැබිලා තිනවා. ස්වාමීනි මොකද්ද අතීතයේ විස්තරයක් කියවේ? අන්න ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ මිත්තාමිත්ත කියන ජාතක දේශනාව වදාළා. ඒ දේශනාවේ තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ කාලේ බරණැස් නුවර හිටපු රජතුමාට තමන්ගේ අමාත්‍යවරයෙක් ගැන ඔය ඔබතුමාට ඇති වුණා වගේම පැමිණිලි ආවා. නමුත් ඇත්තටම බලනකොට එතුමාගේ වරදක් නැහැ. නමුත් මේ රජතුමාගේ ඉන්නවා වෙන මහා අමාත්‍යවරයෙක් හරි නුවණැති. ඉතින් රජුරෝ අර නුවණැති මහා අමාත්‍යවරයාගෙන් ඇහුවා මහා අමාත්‍ය ඇත්තටම මේ ඇහෙන් දැකලා කනෙන් අහලා තමන් ඇසුරු කරන අය තමන්ට හිතවත් අයද හිතවත් නැති අයද කියලා හොයාගන්නේ කොහොමද? ඒ වෙලාවේ අමාත්‍යවරයා උත්තර දුන්නා ක්‍රම 32ක්. දැන් බලන්න මේ අමාත්‍යවරයා මහා අමාත්‍ය වෙලා උපදින්නේ මහා බෝධිසත්වයෝ. බුදුරජාණන් වහන්සේ නමක් මිත්‍රයෙක් හොයාගන්න හැටි ප්‍රකාශ කරන්න යම්සේද බෝධිසත්වයොත් ඒකමයි කියන්නේ. ඒ කියන්නේ සංසාරේ ප්‍රඥාව කොහොමද? බුදු කෙනෙක් විසින් අනුමත කරන විදිහට මේ බෝධිසත්වයන්ගේ ඒ කාලේ ඥානය. ඒ වෙලාවේ රජුරවන්ට කියලා දෙනවා මේක හරිය උපකාරයි ඔබට. මොකද අපි හරියට මේවා දැනගෙන හිටියේ නැත්තම් හිතවත් නැති අය ලං කර ගන්නවා. හිතවත් අය බැහැර කරනවා. ඇයි හොයාගන්න තේරෙන්නේ? ඉතින් බුදුරජාන් වහන්සේ වදාලා නුවණැති පඬිතයා ඇසින් දැකලා කනින් අහලා මෙයා මට හිතවත්ද හිතවත් නැද්ද කියලා තේරුම් ගන්නවා. හැබැයි නුවණැත්තට මේක කරන්න පුළුවන්. ඒ තමයි මොකක්ද ඒ ක්‍රමේ සතුරා හොයාගන්න මේ විදිහට. එකට කාලා බීලා එකට ගමන් බිමන් ගිහිල්ලා හිටියට තමන් ගාව ඉන්න කෙනා තමන්ට කැමතිද නැද්ද කියලා හොයාගන්න මෙන්න මේ විදිහට. ඒ තමයි තමන් දැක්කට පස්සේ අවංකව hina වෙන්නේ නැහැ. ඒකට තමන්ටම නුවණැති කෙනාට තේරෙනවා මේ hina වෙන්න ඕන නිසා hina වෙන්නේ කියලා. අවංකව hina වෙන්න බෑ සතුරාට. ඊට පස්සේ ඊළඟට එහා දැන් අර අවංකව hina වෙන්නේ ඊළඟට දැන් හිතන්නකෝ තමන්ගේ ඉගෙන ගන්න හොඳට ඉගෙන ගන්න දරුවෙක් ඉන්නකොට අම්මට එයාව සිහි කරනකොට හරි සතුටුයිනේ. අපි කොල්ලා අපේ දුව හොඳ තැනකට යනවා. අනේ කොච්චර එකක්ද කියලා ඒ වාගේ අර එයාව සිහි වෙනකොට තමන්ගේ මිත්‍රයා කියලා සිහි වෙනකොට එයාට සතුට උපදින්නේ නැහැ. දැන් ඔන්න යාළුවෝ ගොඩක් මැද කතා කරනවා. කතා කරනකොට අර යාළුවා ගැන කතා කරනකොට මෙහාට සතුට උපදින්නේ නැහැ. ඒකට අවංකව ඒ දකිනකොට hina වෙන්නේ නැත්තම් තමන් ගැන කතා කරනකොට එයාට සතුටක් ඇති වෙන්නේ නැත්තම් එයාගේ හිතේ මිතුරු බව නැහැ. ඊට පස්සේ තියෙනවා අනිත් ක්‍රමේ තමයි ඇස්සැරලා බලන්න බෑ. හොඳට මූණ බලාගෙන අම්මා කෙනෙක් දරුවෙක්ගේ මූණ බලනවා වගේ. හොඳට මූණ බලාගෙන කතා කරන්න බෑ. ඔන්න ඒකෙමුත් හොයා ගන්න පුළුවන් මෙයා මට එච්චර මිතුරු නැහැ කියලා. ඊළඟට දැන් මේවා තමන්ගේ පෞද්ගලික ඥානයක් කරගන්න නැත්නම් මේ කවුරු හරි hina වෙන්නේ නැති පළට මේ නුඹ මට හතුරුයි කියලා එකපාරම ඇඟට ගොඩ වෙන්නේ නැතුව මේ තමන්ට පෞද්ගලිකව මේක නුවණට ගන්න. ඊළඟට කතාවක් කරනකොට ඔන්න ඊළඟ කාරණාව තමයි තමන්ට මිතුරු නැත්තම් තමන් මොනවා හරි කියනකොට එකපාරම මේකට කැපිල්ලක් දානවා. අර යන කතාව මගින් අඩාල කරනවා. කතාවට විරුද්ධ වෙනවා. තමන්ගේ කතාවට කැපිල්ලක් එනවා. ඒතන තියෙන්නේ මිතුරු බව නෙවෙයි. සාමාන්‍යයෙන් තමන් කරගෙන ගිය කතාව වැරදි දෙයක් වුණත් මිතුරා කරන්නේ
ඒක කියනකල් ඉඳලා පොඩ්ඩක් ඉන්න කියලා කරුණ සහිතව එයාගේ වැරද්ද කියනවා. මේක එහෙම නෙමෙයි. හොඳ හෝ නරක හෝ කියාගෙන යද්දි මැදින් එකක් දාලා සම්පූර්ණ කතාව නතර කරනවා. ඊළඟට ඔහුගේ සතුරන් භජනය කරනවා. ඒ කියන්නේ දැන් තමන් තවක් කෙනෙක් එක සතුරු වෙනා අර යාළුවා කියලා ළඟට එන එක්කෙනා ඒ අයත් ඇසුරු කරනවා. තමන්ගේ සතුරු එයාලත් ඇසුරු කරනවා නම් එතන මිතුරුකම නැහැ කියනවා. ඊළඟට ඔහුගේ මිතුරන් තමන් හිතවත් මිතුරු කට්ටිය ඉන්නවා. ඒ අය ඇසුරු කරන්නේ නැහැ. ඊළඟට තමන්ගේ වැරදි කවුරු හරි කියනවා නම් ඒ අය කියනවා ඕක දැන් ඒක නම් හරි තමයි අපිත් දැනගෙන ඉන්නේ කියලා අර තමන්ගේ අගුණ කියන අයට ප්‍රශංසා කරනවා. ඊට පස්සේ ඔහුගේ රහස් කියන්නේ. ඒ කියන්නේ අපිට ඕන තරම් අහු වෙනවා. එයා අපිට නොකියපු ඒවා. අනේ ඔයා කලින් කිව්වේ නෑනේ. අනේ මේ බලන්න අපිත් දන්නේ වටින් ගොඩින්නේ කියලා. පස්සේ හිතෙනවා. එයා අපිට කියලා නෑ. ඒ වුණාට තමන්ගේ රහස් එයාට කිව්වට පස්සේ එයා ඒක සමාජයේ පතුරවනවා. ඔය තමයි එයා මිතුරු නෑ කියන වගේ අය. ඊට පස්සේ තමන්ගේ ගුණයක් අනිත් අය කිව්වොත් එහෙම ඒක එයා වළක්වනවා. ඔය කිව්වට ඉතින් ඕව ඕනේ නෑ. උච්චර ගුණ කියන්න ඕනේ නෑ. මෙහෙමයි කියලා අර ගුණ කියන අය වළක්වනවා. ඊට පස්සේ තමන්ගේ රහස් හෙලි කරනවා. එයාගේ රහස් කියන්නේ. ඊළඟට ඔහුගේ කටයුතු වර්ණනා කරනවා. දැන් එයා මොන හරි කියපු ගමන් පැය ගාණක් වර්ණනා කරනවා. එයාගේ නුවණ ප්‍රශංසා කරනවා. එයා කරපු කියපු දේවල් මම මෙහෙම කළා කියලා කියනවා. මෙයා කරපු දෙයකට ප්‍රශංසාවක් කරන්නේ නැහැ. තමන් කරපු දේවල් හරි කියලා ඉහලින් වර්ණනා කරනවා. අර තමන්ගේ යාළුවාගේ දේ වර්ණනා කරන්න හිතෙන්නේ නැහැ මෙයාට. මේ සතුරුයි. ඊළඟට වෙන්නේ ඔහුගේ පරිහානියේදී සතුටු වෙනවා. ධනෙන්, ආර්ථිකයෙන්, ඊළඟට මානසික භාවයෙන්, ඊළඟට කොයින් හරි යා පිරිහෙනකොට සතුරා සතුටු වෙනවා. ඊළඟට දියුණුවේදී සතුටු නැහැ. ගෙයක් හොඳට හදාගත්තොත්, වාහනයක් ගෙනාවොත්, ඊළඟට මේ වගේ දෙයක් කරපු ගමන් නැත්නම් අර ඇලගේ මූණ ඇඹුල් වෙලා යනවා. ඊට පස්සේ මිහිරි ආහාරයක් ලැබුණොත්, ප්‍රණීත දේවල් ලැබුණොත් අරයව මතක නැහැ. කාගෙන යනවා. අරයව මතක නැහැ. ප්‍රණීත ආහාරයක් ලැබුණොත් එයාව මතක් වෙන්නේ. අනේ අර කට්ටියට පොඩ්ඩක් යවන්න ඕන කියලා හිතෙන්නේ. ඊළඟට තමයි අනේ අපි නම් හොඳ රස කෑමක් කෑවා මෙයා මේ කහවලාටත් ලැබෙනවා නම් කියලා මිතුරව සිහි කරන්නේ. එතකොට අනිත් එක්කෙනාට ලැබෙනවා නම් කියලා හිතන්නේ. මේ සතුරු හිතක ස්වභාවය. ඉතින් මේ විදිහට මෙතන කාරණා 16ක් තිබ්බව තන. නැවත සිහි කරන්නම් මේ කාරණා 16 ඒ තමයි දැකලා අවංක හිනාවක් නැහැ. ඊළඟ තමයි එයාව සිහි කළ සතුටු වෙන්නේ. ඊළඟට හොඳට ඇස් අරලා සතුටෙන් බලන්නේ. මූණ දිහා හරියට බලන්නේ. ඊළඟට කතාවක් කළොත් විරුද්ධ වෙනවා. ඊළඟට එයා මේ සතුරු භජනය කරනවා. ඔහුගේ මිතුරෝ ඇසුරු කරන්නේ. ඊළඟට ගුණයක් කිව්වොත් වළක්වනවා. කියන්න දෙන්නේ. ඊළඟට අගුණ කියන්න අයට ප්‍රශංසා කරනවා. රහස් එයාට කියන්නේ. නමුත් එයාගේ රහස් පතුරවනවා. ඊළඟට තමන්ගේ කටයුතු වර්ණනා කරනවා. යාළුවාගේ කටයුතු වර්ණනා කරන්නේ. මේ සතුරාගේ ස්වභාවය කියන්නේ. ඊළඟට එයා පිරිහෙනකොට එයාට ප්‍රශ්න එනකොට සතුටු වෙනවා. එයා දියුණු වෙනකොට සතුටු වෙන්නේ. ඊළඟට ප්‍රණීත ආහාරයක් ගත්තොත් ඒ ආහාරය ගන්නකොට යාළුවව මතක් වෙන්නේ. අනේ යාට දෙන්න තියෙනවා නම් හොඳයි. මෙයාටත් ඒ කෑම ලැබෙනවා නම් හොඳයි. ප්‍රණීත දේ ලැබෙනවා නම් හොඳයි කියලා හිතෙන්නේ. එතන මේ වාගේ ගතිගුණත් එක්ක තේරුම් ගන්න පුළුවන් හිතවත්ව නෙවෙයි ඇසුරු කරන්නේ කියලා. එතකොට හිතවත් ඇසුරු කරන කෙනා කොහොමද? ඒ තමයි නුවණැති කෙනාට පුළුවන් ඇහෙන් දැකලා කනෙන් අහලා තමන් ඇසුරු කරන කෙනා හිතවත්ද අහිතවත්ද කියලා තේරුම් ගන්න. එතකොට ඒ තමයි
පළවෙනි එක තමයි විදේශයකට ගියත් සිහි කරනවා. පිට රටකට ගියත් සිහි කරනවා අනේ මේ අපිත් එකට හිටපු අය මෙහෙමයි. කොහොමද දන්නේ? හොඳින් ඉන්නවද දන්නේ? ඊට පස්සේ ආපහු පැමිණිලා විදේශයට ගිහිල්ලා පැමිණුණත් යාළුවා දැකලා අපේ ගොඩක් කාලෙකින් දැක්ක කොහොමද ඔයා හොඳින් ඉන්නවද? අවංකවම කතා කරනවා. මෝන බල්ලා සතුටෙන්ම කතා කරනවා. ඊට පස්සේ එයාත් එක ටිකක් කතා කරලා හරි සතුටුයි. අනේ ඔයත් කතා කරන් ලැබිච්ච ගොඩක් සතුටුයි. ඊට පස්සේ එහෙම යා කියනවා. ඊළඟට තමන්ගේ මිතුරු තමයි යා ඇසුරු කරන්නේ. සතුරුත් එක්ක ඇසුරට යන්නේ. තමන්ට කවුරු හරි වැරද්දක් කළොත් නින්දා කළොත් එයා නිවැරදි කරනවා. අද සමාජයේ නැත්තේම ඕකනේ. කවුරු හරි මොනවා හරි කියපු ගමන් ගෙඩිය පිටින් ගිලිනවා මිසක්ක නිවැරදි කරන්නේ නැහනේ. ඒක මැදියට ඇවිල්ලා කේලමත් කියනවා. මොකද්ද කේලම හරියට තියෙන කේලම. ආවල ඔයාට මෙහෙම කිව්වා. බලන්න ඔයා කිසි කෙනෙකුට කරදරයක් නැතුව ඉඳිද්දී අරගේ මෙහෙම කිව්වනේ කියලා කියනවා. ඉතින් ඔය කේලම ඇවිල්ලා ඇද බාන්න නැතුව එයාට තිබ්බනේ එහෙම නෙවෙයි, ඔහොම නෙවෙයි. ඔයාලා වැරදි වැටහීමක ඉන්නේ. මේ මිනිස්සු අහිංසකව පාඩුවේ ඉන්නේ. ඒ නිසා ඔහොම කියන්න එපා කියලා නිවැරදි කරන්න තිබ්බනේ. නිවැරදි කරන්නේ නැහැ. කේලම ඇවිල්ලා කියනවා. එතන මිතුරු බව නැහැ. ගොඩාක් අද සමාජයේ තියෙන දේ තමයි නිවැරදි කරන්නේ නැහැ. ගොඩාක් ඉන්නවා. දැන් සාමාන්‍යයෙන් ඔය මේ බනහන මිනිස්සු අතරත් උනත් ඉන්නවා. දැන් අපි කියමු උදාහරණයක් ඔන්න අපිට කවුරු හරි බයිනවා කියලා. හාමුදුරනේ ඔබ වහන්සේට මෙහෙම බයිනවා. ඉතින් ඒක කියන්නේ නැතු හොඳ නැද්ද? යාම නිවැරදි කළා නම් ඒක බයින කෙනාව. කවදාවත් අරහි තියෙන ගිනි ගෙඩි මෙහෙට මෙහි තියෙන ගිනි ගෙඩි එහෙට මේ ගිනි හොමාරුව හොඳ නැහැ. ඒක Tamanට බරපතල විපාකයක් විදියට එනවා. මොකද සාමාන්‍ය මේ කේලම් සහ එක එකිනාගේ ඕපදූප කතා කිරීම සාන්ත සිත් අවුල් කරනවා. සංසිඳුන සිත් කැළඹෙනවා. ඒ නිසා මේ ලෝකේ කේලම් කියන අය තැන් තැන්වල ඕපදූප ඇවිල්ලා කියන අය බොහෝ පව් රැස් කරගන්නවා. මොකද ඒ වචනෙන් නැති ගින්දර ඇවිලෙනවා. හොඳම දේ Tamanට තවත් කෙනෙක්ගේ වැරද්දක් කතා කරනකොට Tamanට තේරෙනවා නම් මේක බොරුවක්, ඔහු නිවැරදි කියලා නිවැරදි කරන්න ඕන. ඒතකොට සංසාරේ තමනුන් වැරද්දකට නින්දාවකට අහු වෙනකොට තමාව ගැන නිවැරදි කරන්න ලෝකයක් ඉදිරිපත් වෙයි. දැන් අද කාලේ නින්දා අපහාස එද්දී ඒවට කවුරුත් වචනයක් කතා නොකර ඔක්කොම gediya පිටින් ගිලින්නේ සංසාරේ අපි නිවැරදි කරලා නැහැ. ඒ නිසා තවත් කෙනෙක්ගේ වැරද්දක් කතා කරනකොට ඒක නිවැරදි කරනවා සැබෑ මිතුරාණන්. ඒව කියන්න දෙන්නේ නින්දා කරවන්න දෙන්නේ. ಗುಣ කියන අයට කියන්න ඉඩ හරි ගස්සනවා. බොහොම හොඳයි. ඒක නම් ඇත්ත තමයි. අනේ මාත් ඇසුරු කරනවානේ බොහොම හොඳ කෙනෙක් කියලා. තමන්ගේ රහස් කියනවා. එයාගේ රහස් කවදාවත් යාළුවාගේ රහස් හෙලි කරන්නේ ඊට පස්සේ යාළුවාගේ කටයුතු වර්ණනා කරනවා. අනේ ඔයා හොඳයි. ඔයා මෙහෙම කළා නේද? කොච්චර එකක්ද? කොච්චර වාසනාවක්ද? කියලා මේ වර්ණනා කරනවා. එයා තීරණ ගත්ත විදිය ගැන සතුටු වෙනවා. ප්‍රශංසා කරනවා. මේ විදිහට දියුණුවේදී සතුටු වෙනවා. ඔහුගේ පිරිහීමේදී එයා කනගාටු වෙනවා. අනේ ඔයාට මොකද උනේ? මම හිතුවේ නෑ මෙහෙමයි. ඉතින් ඒ නිසා අපි මොකද්ද අපි මොනවද කරන්න ඕනේ මේ බලන්න නරක කලදසාවක් ආපුවම වෙනවා. ඉතින් ඒ නිසා අපි හිත හදාගෙන ඉමු කියලා. ඊට පස්සේ නිතර ඒ ශෝකයෙන් නම් කනගාටුවෙන් නම් ඉන්නේ දවස්වල නිතර පොඩ්ඩක් කතා කරලා බලලා. එහෙම නැත්නම් ඔයා මේ කටයුත්ත කරන්න ඔයා වෙනුවෙන් මම මේ ටික බලන්නම් කියලා හොයලා බලලා කටයුතු කරලා මේ මිතුරු බව. ඊට පස්සේ මිහිරි ආහාරයක් ලැබුණොත් එහෙම සිහි කරනවා. අනේ මේ රස කෑම නැත්නම් ප්‍රණීත දෙයක් අහවලත් හිටියනම් කියලා. ඊට පස්සේ අනේ මේ වගේ දෙයක් එයාට ලැබෙනවා නම් හොඳයි කියලා අනුකම්පා කරනවා. මේ විදිහට බුදුරජාණන් වහන්සේ වදාලා ඇහෙන් දැකලා කනින් අහලා තමන් ළඟ ඉන්න කෙනා මිතුරෙක්ද සතුරෙක්ද කියලා ওই ක්‍රම වලින් හොයන්න පුළුවන් කියලා. නුවණම හැබැයි තමන්ට නුවණ තියෙන්න ඕන. සතා සිව්පාවනම් කටහඬින් හොයන්න පුළුවන්. මිනිසයා කටහඬින් හොයන්න බෑ.
ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාලා තමන්ම තේරුම් ගන්න කල්යාණ මිත්‍රයා කවුද, යහපත් මිත්‍රයා කවුද කියලා. දැන් ওই සමාජයේ ඉන්න යාළුවෝ ගැන ඔය කිව්වේ. නමුත් ආධ්‍යාත්මික ගමනක් යන්න ජීවිතේ යහපත් පැත්තට පෙරලා ගන්න නම් කල්යාණ මිත්‍ර සම්පත්තිය ඕන. දැන් බලන්න මම මුලින්ම කිව්වේ මේ ලංකාව මේ කොතනක හරි යහපතක් ඉතුරු වෙලා තියෙනවා නම් අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරපු නිසා. ඒ කල්යාණ මිත්‍ර සම්පත්තිය නිසා. ඊළඟට කල්යාණ මිත්‍රයන්ගේ යාළුවන්ගේ ප්‍රධානම ලක්ෂණයක් තමයි කරදරේදී ලං වෙනවා, පිහිට වෙනවා. ඒක තමයි කල්යාණ මිත්‍රයන්ගේ තියෙන යහපත. ඕකට ඉස්සර තියෙනවා මේ සත්තු අතර වෙච්ච දෙයක්. ඒ තමයි පොකුණක් ළඟ. ඒ පොකුණේ උතුරු පැත්තේ තියෙනවා ගුහාවක්. ඒ ගුහාවේ සිංහෙක් ඉන්නවා. ඔය පොකුණේ එක පැත්තක ඉන්නවා ලිහිණි රංචුවක්. ඔය පොකුණේම මැද පොඩි දූපතක වගේ විශාල ඉබ්බෙක් ඉන්නවා. ඊළඟට ඔය පොකුණේ මේ පැත්තේ ගහක උකුස්සු කූඩුවක් තියෙනවා. ඉතින් මේ කූඩුවේ හිටපු උකුසා ඈත තවත් මේ උකුසු දේනුවකට මේ යෝජනාවක් කළා යාළු වෙන්න. එයා කිව්වා ඔයාට යාළුවෝ ඉන්නවද? කරදරයක් වුණොත් පිහිට වෙන්න කට්ටිය ඉන්නවද? ඊට පස්සේ කිව්වා එහෙම නෑ කියලා. එහෙම නෙවෙයි. ඔයා ඉස්සෙල්ලා යාළුවෝ හොඳ යාළුවෝ ටිකක් හදාගන්න. ඊට පස්සේ කොහොමද ඇහුවා? ඇයි ඉතින් අර ඉන්නේ සිංහයත් එක්ක යාළු වෙන්න? ඔය ඉබ්බත් එක්ක යාළු වෙන්න. අර ලිහිණිත් එක්ක යාළු වෙන්න. කියලා ඉතින් ඊට පස්සේ මෙයාලා ඉතින් ওই නිතර ඒ පැත්තේ ගිහිල්ලා ඒ අයට හිංසාවක් කරන්නේ නැතුව ඒ වගේ නිතර දැන හැඳුනුම් කමක් ඇති කරගෙන යහළු මිත්‍ර භවයේ හිටියා. ඊට පස්සේ දැන් අන්න අර උකුසයි කිසිත් දැන් ඉන්නවා මේ උකුසු දේනුවත් අර ගහක. ඔහොම කාලයක් කොහොම මිත්‍ර ධර්මයෙන් ඉන්නකොට දැන් ඔන්න මේ උකුසු පැටව දෙන්නෙකුත් හැදුනා. ඔවුන්ට තටු ඇවිල්ලා නැහැ තාම. එක දවසක් ඔය කාලේ රෑක හවස් වෙනකොට දඩේමේ ගිය මිනිස්සු ටිකක් ඔය ගහ යටට ආවා. මම හිතුවේ කොළොන් ගහක්. ඒ ගහ යටට ආවා. එයාලට එදා දඩ යන්නේ. බඩගින්නේ අර ගහ යට මඳුරෝ එන නිසා හවස් කාලේ ගිනි මැලයක් ගහගෙන රෑ ලැබුම් ගත්තා. අර ගිනි මැලේ දුම අර ගහ උඩට ගිහිල්ලා අර උකුසු පැටව කෑ ගැහුවා දුමට. එතකොට අර ආයෙත් ඇහිලා කිව්වා අන්න මේ ගහ උඩ කුරුල්ලෝ ඉන්නවා. අනිවාර්යෙන් අපි ওই කුරුල්ලෝ ටික කරන් මොකක්වත් දඩේමක් නැති එකේ උන් මේ ගිනි මැලේට දාලා පුච්චලා කමු. කියලා ඔන්න මේ පොඩි පන්දමක් වගේකුත් හදාගෙන දැන් මෙයාලා දැන් සූදානම් වෙනවා ගහ උඩට නගින්න. දැන් මේ කතාව ඇහුණා අර උකුසු යෝඩුවට. ඉතින් අර උකුසු දෙයිනෝ කියනවා කරදරයක් වුණ වෙලාවටනේ යාළුවන්ගෙන් පිට තියෙන්නේ. ඔයා ගිහිල්ලා අර මේ ලිහිණි වර්ගයක්. ඒ කියන්නේ ලිහිණි වර්ගයේ ශරීරයට විශාලයි ලිහිණින්ගේ. කිව්වා මේ ගිහිල්ලා උදව්වක් ඉල්ලන්න. ඉතින් උකුසා ගිහිල්ලා අර ලිහිණින්ට කිව්වා මෙහෙමයි මම අපිට කරදරයක් පැමිණලා තියෙන පිහිට වෙන්න ඕන. හරි මම පිහිට වෙන්නම් යන් කිව්වා. ගිහිල්ලා මේ දැන් අර පොඩි පන්දමක් කරන් කොළොන් ගහේ නගිනවා දැන්. ඊට පස්සේ මේ ලිහිණියා අර පොකුණේ වතුරට බැහැලා කටින් එයාගේ අර කටට වතුර පුරවන්න පුළුවන්. කටට වතුර පුරවගෙන ඇඟත් එත් කරගෙන අර ගහේ නගින මිනිස්යාගේ අර පන්දම ළඟට ඇවිල්ලා තටු ගහලා අර කටේ තිබු වතුර ටික පන්දමට දැම්මා. නිමුණා ඊට පස්සේ. මේ විදිහට රෑ මධ්‍යාහ්න වෙනකල් මේ අර මේ ගන්න පන්දම ගහේ නගින කෙනාගේ පන්දමට වතුර දැම්මා. ඊට පස්සේ අර උකුසු දේනුවගේ බලන්න මේ තිරිසන් ලෝකේ ඉපදුනත් පුරුදු වෙන සත්පුරුෂ ගුණ උකුසට කියනවා අපි වෙනුවෙන් දිවි පුදලා මේ ලිහිණියා පැන් වලින් මේ ගින්දර නිවනවා. මේ ලිහිණියා දැන් කලාන්ත වෙලා ඉන්නේ. ඔය ඇති කියන්නේ. ඔහුගේ ජීවිතය අපිට වටිනවා. ඊට පස්සේ උකුසා කිව්වා ඔබගේ ජීවිතය අපිට වටිනවා දැන් ඇති.
මම ඉබ්බාගෙන් උදව්වක් ඉල්ලන්නම් කියලා ඉබ්බා ළඟට ගිහිල්ලා කිව්වා නේ මෙහෙම කරදරයක් කියලා. ඉබ්බා කිව්වා හරි හරි ඉක්මනට මං එන්නම් කියලා. විශාල ඉබ්බෙක්. ඒ පොකුණේ හිටපු විශාල ඉබ්බෙක්. ඔයාලත් දැකලා තියෙනවද දන්නේ නැහැ. මහ විශාල ඉබ්බෝ ඉන්නවා. ඊට මිනිස්සු දෙතුන් දෙනෙකුටවත් ඉබ්බා මේ උස්සලා දාන්න බැරි තරම් විශාලයි බරයි. ඒ ඉබ්බා මොකද කළේ? අර දැන් මිනිස්සු ගහේ ඉඳලා දැන් බහිනවනේ පන්දමත් නැතුව. ඒ අතරේ ඉක්මනට ඇවිල්ලා මඩයි වතුරයි අරන් ඇවිල්ලා අර ගහලා තිබ්බ ගිනි මැලේට දැම්මා. පිඹලා. ඊට පස්සේ ගිනි මැලේ නෙවුණා. ඊට පස්සේ මිනිස්සු කල්පනා කරා මොන උකුස්සෝද මේ ඉබ්බා මරලා කමු කියලා ඉබ්බව මේ අල්ලලා හොල්ලන්න හදනවා හොල්ලන්නවත් බෑ. ඊට පස්සේ ලනු දාලා ඇද්දා. ඉබ්බා ඒ අතර ඉක්මනට පොකුණට ටික ටික කිට්ටු වුණා. අර මිනිස්සු 4-5 දෙනෙකුට එකතු වෙලාවත් ඉබ්බා ඇද ගන්න බෑ. ඊට පස්සේ ඉබ්බා වතුරට ගියා. ඒත් එක්කම අර මිනිස්සු ලනුවෙන් ඇද මිනිස්සුත් වතුරට ගියා. දැන් වතුරේ මඩේ ලොකු ජරමරේ අර ඉබ්බා ගොඩට ගන්න. ඔහොම වෙනකොට ඒකටත් පැය 2-3ක් ගියා. එළි වෙන්නේ යාමේ ආවා දැන්. ඊට පස්සේ ওই උකුසාට ඉක්මනට අර උකුසු දෙනුව කිව්වා සිංහයාට කියන්න පොඩ්ඩක්. ඊට පස්සේ දැන් උදේ වෙලාවනේ. දැන් සිංහයාට පණිවිඩ කිව්වට සිංහයා මේ කේසර සරලා හිටපිය කවුද ඔය කියලා බලන්න කියලා සිංහනාද කරලා ඈතින් වෙනකොට අර මිනිස්සු ගෙනාපේවත් දාලා පැනලා ගියා. ජීවිත ටික බේරුණා. ආයේ පැත්තට ආවේ නැහැ. පැත්තේ සිංහෙක් ඉන්නවා කියලා. කරදරයක් ආපු වෙලාවක තිරිසන් ලෝකෙත් ඔය වගේ මිත්‍රයෝ එකතු වෙලා එකිනෙකා බේරාගෙන තියෙනවා. අද කාලේ මිතුරු බව අඩුයි. ප්‍රශ්නයක් වුණ ගමන් ඔක්කොම අතහැරලා දානවා. සමහර ගෙවල් වල අම්මා තාත්තත් නැහැ. ස්වාමියා බිරිඳත් එකතු නැහැ සමහර ප්‍රශ්නේදී. දරුවොත් නැහැ. තනි වෙනවා ප්‍රශ්නවලදී. ඉතින් මොකද කරන්නේ? හේතුව ඉතින් මිත්‍ර භව කියන එක මේ මිත්‍ර ධර්මයේ කියන එක අවංක මිතුරුකම කියන එක කුසලයක්. යහපත් දෙයක්. සත්පුරුෂ දෙයක්. ඒ නිසා මේ ලෝකේ කුසල් වලින් පිරිහෙනවා කියන්නේ ඊළඟට යහපත් දෙයින් පිරිහෙනවා කියලා කියන්නේ ඔය අවංකකම් නැති වෙලා යන එකට. මිත්‍රකම් නැති වෙලා යන එකට. ඒකට තමන්ට ඇසුරු කරන්න යහපත් මිත්‍රයෙක් නැත්තම් අර කැලේ හිටපු මාතාංග තනිය හස්තියා වගේ බුදුරජාණන් වහන්සේ වදාලා ඊට හොඳයි තනියම ඉන්න එක. ඒ ඇතා වගේ. නබජේ පාපකේ මිත්තේ නබජේ පුරිසාදමේ. මොන්නම හේතුව නිසාවත් පාපී මිත්‍රයෝ නම් ඇසුරු කරන්න හොඳ නැහැ. අදම මිනිස්සු නම් ඇසුරු කරන්න හොඳ නැහැ. බජේත මිත්තේ කල්යාණේ. යහපත් අය තමයි ඇසුරු කරන්න ඕන. බජේත පුරිසුත්තමේ. උත්තම මිනිස්සු ඇසුරු කරන්න ඕන. ඉතින් ඒකයි Tamanට යහපතට ගන්න දැන් උදාහරණයක් ගත්තොත් සමාජයේ ඕනම පිරිහීමක් පිටිපස්සේ සමාජයේ ඕනම විනාශයක් පිටිපස්සේ අසත්පුරුෂ ආශ්‍රයයක් තියෙනවාමයි. කවුරු හරි එකෙක් දැන් අපි කියමුකෝ මත්ද්‍රව්‍යයට ඇබ්බැහි වුණත් කවුරු හරි එකෙක් ගෙනාවනේ ඒක. ඒතර වරෙන් කියන අනිත් අය මේකට එකතු කරගත්තානේ. ඒකනේ පැතිරිලා ගියේ වසංගතේ වගේ ඊට පස්සේ. ඉතින් ඒ නිසා මේ පාප මිත්‍ර භාවය කියන එක. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාලා මේ දේවල් ගැන කවර කතාවද? අමා මහ නිවන පිණිසක් පළවෙනි කාරණා විදිහට වදාලා කල්යාණ මිත්‍ර සේවනය. කෙනෙකුට නිවන් පිණිස මේ බුද්ධ ශාසනය පිහිට ගන්න බාහිර තවත් කාරණාවක් නැහැ කිව්වා කල්යාණ මිත්‍ර සේවනයේ තරම්. කල්යාණ මිත්‍ර සේවනයේ තරම්. බුදුරජාණන් වහන්සේ වදාලා තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ නැමැති කල්යාණ මිත්‍රයන් වහන්සේ කරා පැමිණ මේ ලෝක සත්වයා ජාති ජරා මරණ ශෝක පරිදේව දුක් දෝමනස්යන්ගෙන් මිදෙනවා. අපි උනත් බුදුරජාණන් වහන්සේ නැමැති සරණට පැමිණෙච්ච නිසා
නේද අපේ ජීවිතේ ඒ ධර්මය අහලා හිත පහදවාගත්ත කාලෙන් පස්සේ අපේ ජීවිතේට ප්‍රශ්නයක් ආවත් බණපදයක් අහලා අපි සංසිඳි කියන්නේ ඇවිස්සෙන්නේ නැතුව. ධර්මයෙන්මනේ අපි සංසිඳුනේ. කල්යාණ මිත්‍ර ඇසුරෙන්මනේ අපි සංසිඳුනේ. බණක් අහන්න නැති, දහමක් අහන්න නැති, සත්පුරුෂ ඇසුරක් නැති සමාජී ප්‍රශ්නයක් වුණාට පස්සේ අනිත් අයත් කියන්නේ ඔයාට මෙහෙම කළාද? ඔක ලීසියෙන් අතාරින්න එපා. ඔයා ලීසියෙන් අමතක කරන්න එපා. ඔන්න ඒ කාලේ ඔයාලට කරන්න පුළුවන් හරි ඔක්කොම කළා දැන් යසට hina වෙලා එනවා. ඔය ළඟට ආවට ඔයාලා ගණන් ගන්න එපා. ඔයාලා කල්පනා කරන්න ඉස්සෙල්ලා ඔයාලට තිබ්බ මේ අයගෙන් වෙච්ච කරදර කියලා අර නැති ප්‍රශ්නත් අවුස්සලා ආය අර ප්‍රශ්නේම හිත මේ වැඩ කරන විදිහට සමාජය අවුස්සනවා. සමාජයේ සාමාන්‍යයෙන් ප්‍රශ්න අමතක කරන්න දෙන්නේ නැහැ. සමාජයේ ප්‍රශ්න අමතක කරන්න දෙන්නේ නැහැ. නැවත මේ මතක් කරනවා. තුවාල පාරනවා. හැබැයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහනකොට තුවාල වේලෙනවා. සංසිඳෙනවා. ප්‍රශ්න අමතක කරන හිතක් හැදෙනවා. පලිගන්න නැති හිතක් හැදෙනවා. ඉවසලා ඉන්න හිතක් හැදෙනවා. දුක නිවා ගන්න හිතක් හැදෙනවා. බුදුරජාන් වහන්සේගේ සරණටපත් වුණ කෙනා මේ ධහමේ පිහිට තියෙනවා කියලා තේරිච්ච කෙනා ප්‍රශ්නයක් වෙච්ච ගම ඉක්මනට ධර්ම දේශනාවක් අහනවා. සත්පුරුෂ ඇසුර ලබනවා. ඊළඟට මම මේ කොහොමද කරන්නේ කියලා තේරුම් ගන්නවා. ඇවිලෙන්න දෙන්නේ නැහැ ප්‍රශ්න. තමන් ආවේගකාරීව යම් පීඩාවන්ටපත් වුණත් ධර්මී තුලින් සංසිඳව ගන්නවා. බලන්න සත්පුරුෂ ඇසුරක තියෙන වටිනාකම. ඒ නිසා දැන් සාමාන්‍යයෙන් අසේවනාච බාලානම් පණ්ඩිතානංච සේවනා බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ අසත්පුරුෂ පාපීන් සේවනය කරන්න හොඳ නැහැ. සත්පුරුෂයන්මයි සේවනය කරන්න ඕන. නමුත් අද කාලේ ගත්තොත් එහෙම 100ට කීයක්ද කල්යාණ මිත්‍රයෝ ඉන්නේ? යහපත් මිත්‍රයෝ ඉන්නේ? සියලු දෙනා අවස්ථාවාදීනේ. දැන් මේ පින්වතුන් දන්නවද මේ බලන්න මේ ලෝකයක් වෙනස් වෙලා යන හැටි? ලෝකයක් වෙනස් වෙලා යන හැටි මේ ළඟදී මේ මෑත භාගයේ ලෝකේ මහා ධනවත් ව්‍යාපාරිකයෙක්ව හිටපු එයාගේ නම ඉන්දියානු ජාතිකයෙක් බී.ආර්. සෙට්ටි කියලා. ඒ බී.ආර්. සෙට්ටි මේ ඩොලර් 8ක් අතේ තියාගෙන තමයි ආ ඉන්දියාවෙන් ඩුබායි රටට ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ එහෙ ගිහිල්ලා යා ටික කාලෙකින් යා ව්‍යාපාර දියුණු කරගෙන යා විශාල ආයතනයක් හදනවා NMC කියලා. ඊට පස්සේ යා 2020 වෙනකොට ලෝකේ 42 වෙනි ධනපතියා බවට පත් වුණා. එතකොට ඔබ දන්නවද? එයා මහා භාරත් කියලා චිත්‍රපටයක් හදන්නම කෝටි 1000ක් එයා වියදම් කරන්න ඉදිරිපත් වෙලා තියෙනවා. ආයතන ගොඩාක් එයාගේ තිබුණා. එයාට කියලා වාහන, එයාට කියලා නිවාස, එයාටම පෞද්ගලික ජෙට් එකක් හිටන් තිබිලා තියෙනවා. ඊට පස්සේ එයාගේ වටේ පිරිවරාගත් යහළු මිත්‍රාදීන් හිටියා. හැම රටකම රාජ්‍ය නායකින් ඔහුට අත දීලා කතා කරනවා. මෝදි ඉන්දියාවෙන් මේ ඩුබායි රටට යනකොට ඒ සම්පූර්ණ මේ පිළිගැනීමේ උත්සවය සංවිධානය කරේ බී.ආර්. සෙට්ටි. ඉතින් මේ විදිහට කරලා ඔහොම ඉන්නකොට 2019 මෙයාට විරුද්ධව මෙයාගේ ව්‍යාපාර නීති විරෝධී කියලා එකපාරම චෝදනාවක් ගොඩ නැගුණා. මේ තුලෙම ඉඳලා ළඟින්ම ඉඳලා මිත්‍රව හිටපු අයගේ පැලැනා. ඊට පස්සේ මොකද උනේ? මේක ගිනි පුපුර වගේ ඇවිල්ලා ගියා. ඇවිල්ලා ගිහිල්ලා ඊට පස්සේ මෙයාට කොටස් වෙළඳ පොලෙන් මේ තහංචි ආවා. ඊළඟට මේ විදිහට ඇවිල්ලා අවසානයේ මෙයාලගේ ව්‍යාපාරය ඉතාමත් කිටි කාලෙකින් කියන්නේ අවුරුද්දක්වත් යන්න කලින් බිඳුවටම වැටුණා. මෙයා හැම තැනින්ම ප්‍රතික්ෂේප වෙන චරිතයක් වුණා. හැම තැනම නඩු ෆයිල් වුණා. ආයතන වලින් ගත්ත මේ ණය ගෙවා ගන්න බැරි වුණා. අවසානයේ එක
ණය වලට හිලව් විදිහට ආයතන එක එක අරගෙන අවසානයේ ඔහුගේ ප්‍රධාන ආයතනය NMC ආයතනය තව ණය සමාගමක් විසින් අරන් ඒකේ ඊටට ණය කැපුණාට පස්සේ ඉතුරු වෙලා තියෙන්නේ ඉන්දියන් රුපියල් 73යි. ඉන්දියන් රුපියල් 73ක් ඔහුගේ අතට දීලා එළියට දැම්මා. අර කෝටිපතියා රුපියල් 73ක් අතේ තියාගෙන පාරට වැටුණා. කෝ අර යාළුවෝ? දැන් කෝ අර රාජ්‍ය නායකයින්? ඔහු ඉපදුන රට ඉන්දියාවෙත් ඔහුට විරුද්ධව නඩු වැටුණා. දැන් ඉන්දියාවේ ඉන්නේ. ඉන්දියාවේ එයාපෝට් එකකටවත් කිට්ටු වෙන්න ඔහුට තහනම්. හැම තැනම නඩු. පැල්පතක ඉඳගෙන දැන් නඩු කියනවා. ජෙට් එකක් තිබ්බ මිනිස්සෙක්. ඉතින් ඒ නිසා තියෙනකොට ඕන තරම් ඉන්නවා. ඒක ඉතින් අපි කවුරුත් දන්න එකනේ. නැතිකොට කවුරුත් නැහැ. ඒකත් අපි දන්න එකනේ. මොකද්ද හොඳම දේ? හොඳම දේ තමයි මේ ලෝක ධර්මයේ තේරුම් අරන් වාසය කරන එක. සාප කළා වැඩක් නැහැ. කාටද සාප කරන්නේ? දැන් අපි BR සෙට් කිව්ව කතාව ওই විදිහට කිව්වට ඔකේ ඇත්තටම කතාව මොකද්ද? ඔකේ පිටිපස්සේ තියෙන කතාව. පිටිපස්සේ තියෙන කතාව තමයි වාසනාව ආවට පස්සේ බඹරේ වැල්ලිත් කැරකෙනවා. යදා පුඤ්ඤක්ඛයෝ හෝති. යම් දවසක පින් ඉවර වෙනවද? සබ්බ මේතේ විනාශති. සියලු දේවල් නැති වෙනවා. පින නැති වෙච්ච දවසට සියලු දේවල් නැති වෙනවා. බුද්ධ කාලේ සමහර අයගේ පින් නැති වෙලා රත්තරන් අඟුරු වෙලා තියෙනවා. කිසා ගෞතමීගේ පින මතුවෙලා අඟුරු රත්තරන් වෙලා තියෙනවා. ඒ නිසා පින්පව් කියන එකත් බලපානවා. අපි සංසාරේ පින් කරලා අපි දැන් උනත් කරන පින් වලින් කියනවා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතන් සමාගමෝ හොතු යාව නිබ්බාන පත්තිය. මම මේ කරපු පින් බලෙන් නිවන් දකින මොහොත දක්වා බාල අසත්පුරුෂ පාපී ඇසුරක් එපා. මට කල්යාණ මිත්‍රයෝම ඇසුරු කරන්න ලැබේවා කියලා තමයි මේ ගාථාවෙන් කියන්නේ. ඉමිනා පුඤ්ඤ කම්මේන මේ පින්කමෙන් මා මේ බාල සමාගම මම නම් බාලයන් සමග ඇසුරකට යන්න එපා. සතන් සමාගම හොතු සත්පුරුෂ ඇසුර වේවා යාව නිබ්බාන පත්තිය නිවන් දකින්න තුරු. ඒ නිසා පින් කර කර පතන්න ඕන දෙයක් තමයි කල්යාණ මිත්‍ර ඇසුර කියන්නේ. යහපත් ඇසුර කියන්නේ. ඉතින් ඒ නිසා ඔබ කල්යාණ මිත්‍රෙක් වෙන්න. ඔබ පාප මිත්‍රෙක් වෙන්න එපා. මිනිස්සෙක් දෙබිඩි හිතකින් මිනිස්සුත් එක්ක වංචනිකව ඇසුරු කරන්න එපා. අවංකව ඇසුරු කරන්න. මිනිසයන්ට උදව්වක් උපකාරයක් කරන්න පුළුවන් ඉඳාවට උදව් උපකාරයක් කරන්න. මේ ධර්මයට සමාජයේ තියෙන අසාධාරණකම් පේන්න ඔබ ධර්මයට ගොඩාක් ලං වෙන්න. ඒතර ධර්මයට ලං වෙනකොට ඔබට තේරෙනවා ඇත්ත බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේ ඇත්ත. මේ ධර්මයේ තියෙන දේ ඇත්ත. මේක සත්‍යයක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේ තමයි සමාජයේ පේන්නේ. සමාජයේ හැමතැනම පේන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේ. මේ ලෝකේ අනිත්‍යයි කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. අනේ අපගේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ පිරිනුවම් පෑවා. ඒ රහතන් වහන්සේලා පිරිනුවම් පෑවා. මහා සත්පුරුෂයෝ පිරිනුවම් පෑවා. හොඳ මිනිස්සු කලුරිය කළා. අනිත්‍ය වසඟයටපත් වුණා. මේ ලෝකේ කිසිවක් නිට්ටය නැහැ. බලන්න බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ කොයිතරම්නම් සත්‍යයක්ද කියලා. කොයිතරම්නම් සත්‍යයක්ද කියලා. ඒ නිසා Tamanට ඇසුරු කරන්න යහපත් යාළුවෝ ලැබෙන්නේ නැතිකොට ඊළඟට කල්යාණ මිත්‍රයෝ හම්බ වෙන්නේ නැතිකොට සමාජයෙන් ඔබට අසාධාරණකම් එනකොට ඔබ තව ධර්මයටම ලං වෙන්න. මේ ධර්මයටම ලං වෙන්න. සමාජයට සාප කරන්න එපා. ඊළඟ ඇසුරු කරන අයට සාප කරන්න එපා. මේක ලෝකයේ හැටි. මේ ධර්මයේ කියලා දෙන්නේ Tamanට තේරුම් බේරුම් කරගෙන Taman නුවණින් මේ වගේ පරිසං වෙලා ජීවත් වීම පිණිස තමයි ධර්මයේ තියෙන්නේ. ධර්මයෙන් ලෝකයා සත්‍ය ස්වභාවය අවබෝධ වීම පිණිසයි තියෙන්නේ. පාපී මිත්‍රයෝ කියලා ගහලා පන්නන්න අපිට බෑ. යහපත් යාළුවෝ කියලා අපිට වැළඳ ගන්නත් බෑ. යහපත් අය යහපත් විදිහටත් පාපී අය පාපී විදිහටත් තේරුම් අරන් වාසය කරපුව හොඳටම ඇති. පැහැදිලි නේද?
ඉතින් ඒ නිසා පින්වත්නි හොඳට කල්පනා කරන්න. ඉතින් ඔන්න අද දවසේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ ගැනත් අපි මේ ධර්ම දේශනාවෙන් කතා කළා. ඊළඟට ඇහෙන් දැකලා කනෙන් අහලා යාළුවෙක් හිතවත් අහිතවත්ද කියලා තේරුම් ගන්න ක්‍රමෙත් කතා කළා. දුකේදී යහළුව Tamanට පිහිට වෙන බව කතා කළා. ඊළඟට වාසනාව තියෙනකොට දියුණු වෙනවා. වාසනාව නැතිකොට තියෙන සබ්බ සකල මනාව නැති වෙලා ධන කුවේරුවේ වුණත් මහා පාරට වැටෙන විස්තර අපි ඉගෙන ගත්තා. ඒ නිසා ඉන්න කාලේ පිනක් දහමක් කුසලයක් රැස් කරගෙන වාසය කරන්න. සමාජයේ අසාධාරණකම් එන්න ධර්මයටම ලං වෙන්න. ඔබ මේ ධර්මයෙන් සැනසුනොත්, මේ ධර්මයෙන් නිතර නිතර අහලා හිත පහදවා ගත්තොත් මේ අසාධාරණකම් වලින් පීඩාවටපත් වෙන මේ ලෝකයෙන් නිදහස් වෙන්න පුළුවන්. නිසා අදත් මේ ධර්මය අහපු පින් බලෙන් ඔබට යහපත් යාළුවෝ ඇසුරු කරන්න ලැබේවා. කල්යාණ මිත්‍රයෝ ඇසුරු කරන්න ලැබේවා. ඒ වගේම දුක්ඛිත සංසාරයෙන් නිදහස් වෙන්න වාසනාව ලැබේවා කියලා සිත ප්‍රාර්ථනා කරනවා.